පෙබරවාරි මස 28 වෙනිදා සෙනසුරාදා මාතලේ නුවර පාරේ අංක 115 1 දරන ස්ථානයේ ඔබ වෙනුවෙන්ම විවෘත වන සිටිමැක්ස් අනුග්‍රහයෙන් සුභාවිත ගීතය. සෑම ඉරිදාවකම දහවල් 12ට කඳුරට FM ගුවන්විදුලියෙන් කලාපය පුරා විසිරී පැතිරී සිටින ගායන ශිල්පි ශිල්ಪಿනියන්ගේ සිය හැකියාව පෙන්වන සුභාවිත ගීතය. සුභාවිත ගීතය ඔබට ගෙනෙන්නට අපට සේවාදායක අත්වැල අලුත් ආරයට හැඩ වෙලා අඩුම මිලට හොඳම දේ අරන් ආවා අපි මාතලයට. සිටිමැක්ස් මාතලේ නව ශාඛාව දැන් ඔබ වෙනුවෙන්ම විවෘතයි. ඉතාම අඩු මිලට ඔබ සොයන හොඳම දේ කාන්තා ඇඳුම්, ළමා ඇඳුම්, පිරිමි ඇඳුම්, හෑන්ඩ් බෑග්, පාසල් ද්‍රව්‍ය ඇතුළු බොහෝ දෑ ඔබ වෙනුවෙන්මයි. සිටිමැක්ස් නවතම ශාඛාව පෙබරවාරි මස 28 වෙනිදා පෙරවරු 10ට මාතලේ අංක 115 1 දරන ස්ථානයේදී ඔබ වෙනුවෙන්ම විවෘතයි. අතේ තියෙන මුදලට හිතේ හැටියට ෂොපින් කරන්න ඔබත් සිටිමැක්ස් වෙත එන්න. සිටිමැක්ස් ශාඛාව විවෘත කිරීම පිළිබඳව සජීවීකරණ තොරතුරු 28 වනදා සෙනසුරාදා කඩින් කඩ කඳුරට ගුවනින් බලාපොරොත්තු වන්න.